හායි කොහොමද? බියුටි ඩිපාර්ට්මන්ට් LK Kadawatha අපේ සැලොන් එකෙන් කරපු ලස්සනම ලස්සන හෙයා මේකප් ඇන්ඩ් ඩ්‍රෙසින් එකක් තමයි මේ. ඉතින් ඉස්කෝලේ අපි ගිහිල්ලා අවුරුදු ගානක් අවුරුදු 12ක්ම ඉස්කෝලේ ගිහිල්ලා ඉතින් ඉස්කෝලේ අවසානයේදී අපේ ලස්සනම ලස්සන සෝෂල් එකක් තියෙනවනේ ගෙට් ටුගෙදර් එකක්. ඉතින් ඒකට තමයි මේ ලස්සනටම මෙයා හැඩ වුණේ. උසස් පෙළ කරලා ඉතින් ඉස්කෝලෙන් අවුට් වෙලා ඒත් එක්කම එයාට ඕනේ කිව්වේ චාම් හරිම එලිගන්ට් ලක්ෂරි මේකප් ලුක් එකක් තමයි. මොකද ස්කූල් එකේ ෆන්ක්ෂන් එකක් නිසා ඉතින් හරිම ලස්සනට එයාට ආස විදිහට කරා. ඒත් එක්කම එයා හරිම ලස්සන අහිංසක ගොඩාක් ලස්සන කෙනෙක්. ඉතින් අමුතුවෙන් මට ගොඩාක් ලස්සන කරන්න ඕන වුණේ නෑ. එයාගේ තියෙන නැචරල් ලස්සනම ලස්සනට එන්හාන්ස් කරලා තමයි මේකප් ලුක් එකෙන් ගත්තේ. ඉතින් ගොඩක් අපි හොඳ ප්‍රොඩක්ට්ස් තමයි මේ දේවල් වලට පාවිච්චි කරන්නේ. විශේෂයෙන් ෆවුන්ඩේෂන් ඒ වගේ දේවල් අපි ගොඩක්ම හොඳම බ්‍රෑන්ඩ්ස් වලට තමයි යන්නේ. ඉතින් අපේ සැලොන් එකෙන් මේකප් එකක් කරගන්න ඔයාලා ආස නම් අනිවාර්යයෙන්ම අපොයින්ට්මන්ට් එකක් දාන්න. ඒත් එක්කම ඔයගලන්ට හොඳ සර්විස් එකක් දෙන්න. ඒ විතරක් නෙමෙයි ඇසිස්ටන්ට්ලා නෙමෙයි මගේ සැලොන් එකේ වැඩ කරන්නේ. මගේ අතින්ම තමයි ලස්සනට ඔයාට ගෙස්ට් මේකප් හැමදේම ලස්සනටම කරලා දෙන්නේ. ඉතින් මගේ අතින් ලස්සනට හැඩ වෙන්න මේ විදිහට කැමති නම් ඔයාලා WhatsApp message එකක් දාන්න. මේ ඉන්නේ එයාගේ ෆයිනල් ලුක් එක තමයි. හරිම ලස්සන ලුක් එකක් තමයි එයාට ආවේ. ඉතින් ගොඩාක්ම ආසාවෙන් කරපු ඩ්‍රෙසින් එකක්. ඉතින් එයාට එයාගේ අනාගතයටත් මම සුබ ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලත් එන්න අපොයින්ට්මන්ට් එකක් දාන්න..